හායි හායි මගේ යාළුවනේ, ඉතින් කොහොමද මේ SL Vidu YouTube channel එකට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම. ඉතින් මං අද අරන් යන්නේ අලුතෙන්ම EO bundle එකක් ගන්න තමා. ඒ කියන්නේ මොකක් හරි EO ගන්න එකක් ගන්නවා අද අනිවාර්යයෙන්ම. ඇකවුන්ට් එක ලෙවල් 60 දැම්මා. අපි බලමු ටක් ගාලා ගිහිල්ලා ස්පින් කරමු. වෙලාවක් නෑ යාළුවනේ. ඒකයි යාළුවනේ මේ මගේ පළවෙනි වීඩියෝ එක. එහෙනම් අපි කොල්ලනේ පළවෙනි ස්පින් එක දෙමු. බලමු මොකක් එයිද කියලා. දැන් මට පළවෙනි ස්පින් එක දෙමු කොල්ලනේ. ආ ආ ආ බලමු යාළුවනේ වැදෙයිද කියලා පළවෙනි ස්පින් එකෙන්. අයියෝ නෑ, බොක්ස් එකක් නම් ආවා. ඒකේ ඉතින් කොයින් ගන්න තමා. බලමු දෙවෙනි ස්පින් එකෙන් ලාවට වගේ ගියා වගේ දැක්කා. බලමු ඒකෙන් නෑ කොල්ලනේ. තුන්වෙනි ස්පින් එකේ බලමු කොල්ලනේ. ඒ කියන්නේ හරි අරන් එන්න ඕනි කොල්ලනේ. බලමු බලමු. අඩෝ වැදුනා බං. අයියම්මට උඩු කොල්ලනේ උප්ට කරට යෝ ගන්න එක වැදුනා. ගැම්මක් තමයි. ඉතින් අපි ගිහින් බලමු දැන් උප්ට කරට යෝ ගන්න කොහොමද වැදිලා තියෙන්නේ කියලා. මං කී කී මං හිටියේ කොහොම හරි ලෙවල් 60 දාපු ගමන් යෝ ගන්න එකක් ගන්නවාමයි කියා. බලමු. ඊ ලෙවල් 1 තියෙන යාළුවනේ. ලෙවල් දෙකටත් දාන්න මං ගාව ඇති වෙයිද දන්නේ නෑ. ආ ලෙවල් 30 ලෙවල් දෙකට දාන්න 30යි ඕනි. හරි ලෙවල් දෙකට දානවා කොල්ලනේ මං ගැම්මටම. හරි ගැම්මක් තමා කොල්ලනේ. කොහොම හරි මං කොහොම හරි උප්ට කරගත්තා. ලෙවල් තුනටත් දානවා හරි යමනෙම්ම. දැන් දාන්න ජෙම් නෑ. බලමු යාළුවනේ. ජෙම් නෑ යාළුවනේ, ජෙම් මදි. ජෙම් 1000, ඒ කියන්නේ ජෙම් 900න් තමයි මට ඉයෝ ගන්න එක වැදුනේ යාළුවනේ. අනිවාර්යයෙන්ම ඊළඟ දැන් මේ දැන් දවස් දෙකකින් තුනෙන් තමයි මේ ඉවෙන්ට් එක ඉවරයි. ඊළඟ එනවා ඉවෙන්ට් එකක්. ඒ ඉවෙන්ට් එකෙන් අනිවාර්යයෙන්ම මේ ගන්න මොකක් හරි ගන්න එකක්, ඉයෝ ගන්න එකක්. බලමු ක්වොලිටි හැබැයි යාළුවනේ ඉයෝ ගන්න එක නම් පට්ටටම තියෙනවා. මට වචන කියන්නෙ නෑ සතුටට. මං හිතුවේ නෑ වැදෙයි කියලා. බලනවා වගේ ලෙවල් පහේම ඉමෝට් එක පට්ටම ගැම්මක් තියෙනවා ඉතින් ඉයෝ ගන්න එක. ලෙවල් දෙකක් ෂේප් ඔය තියෙන ගැම්මටම. බලාපොරොත්තු වෙනවා ඉස්සරහටත් හැමදාම වීඩියෝ දානවා. බලමු 119 එයිද කියලා ෆිස්ට් එක. ඇනිමේෂන් එකත් ගත්ත යාළුවනේ. මගේ ජෙම් 690 ගන්න තිබ්බ ඉතින් මං ඒකත් ගත්ත යාළුවනේ. අවුලක් නෑ ෂේප්. අනිවාර්යයෙන්ම සබ් කරලා මගේ අලුත්ම වීඩියෝ එකට අනිවාර්යයෙන් සබ් එක දීලා සහභාගී වෙන්න කියලා ඉල්ලනවා. මං හැමදාම වීඩියෝ දානවා, හැම ඉවෙන්ට් එකම වීඩියෝ දානවා. අනිවාර්යයෙන්ම මට සබ් එක දෙන්න යාළුවනේ. මං කියන්න එච්චරයි මං ඔයාලගෙන් ඉල්ලන්නේ. අවුලක් නෑ මේක. මෙන්න තියෙනවා ඊයෝ ගන්න එක. ආ නෑ ඊයෝ ගන්න එක කෝ හොයා ගන්නත් බෑ කොල්ලෝනේ. අන්න තියෙනවා. ගැම්මක් තමයි යන්නේ බේරණි. මගේ ලෙවල් 60 දාපු ගමන් මං කොහොමත් කිව්වා ඉතින් ඊයෝ ගන්න එක ගන්නවා කියලා. ඒ වගේම ගත්තා. ඉස්සරහට තව වීඩියෝ අරන් එනවා. අපි බලමු ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා මොන වගේ සීන් එකක්ද තියෙන්නේ කියලා. ට්‍රේනින් ග්‍රවුන්ඩ් නෙමෙයි ලෝන් ඔෆ් එකට ගිහින් ගණන් ගන්න එපා. ලෝන් ඔෆ් එකට ගියා. ලෝන් ඔෆ් එක ගහලා බලමු යුක්ට කරක් අරන් අපි කොහොමද මේ සීන් එක කියලා. ගොඩ ගියොත් නම් ගොඩම තමයි යාළුවනේ. අම්මට උඩු යාළුවනේ යුක්ට කරන්නේ නෑ යාළුවනේ. අඩෝ බැක්කුවා නම් හරි කියලාත් හිතෙනවා. මොකද්ද කරන්නේ? ගණන් ගන්න එපා, එකපාර හිර වුණා පොඩ්ඩක් ඈ. වැඩක් නෑ යාළුවනේ මං බැක් වෙනවා මේකෙන්. ඔය අලුතෙන් ආපු ගන් වලින් ගණන් ගන්න එපා, කුණාටුවක් වුණා. අලුතෙන් ආපු ගන් වලින් ගහන්න බෑ යාළුවනේ, පා වෙනවා රෙද්ද. මල වදයක් ඔය ගන් එක. බැක් වුණා නම් හරි බං. ටහන් මං බැක් වෙනවා. අපි දැන් ගිහින් බලමු ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට. කොහොම ආතල්ලයක් ගන්න පුළුවන් වෙයිද? Training ground, training, training ground. ගණන් ගන්න එපා කොල්ලනේ. ගැම්මට උප්ට කර තියෙනවා. ගන් ගන්න දෙයක්වත් නෑ ආයේ. බලමු ගහලා බලමු. මේක පොඩි ක්වොලිටියකුත් තියෙනවා නේ යාළුවනේ බලනවාකෝ. තුන් ක්වොලිටියක් තියෙනවා ගන් එක. පළවෙනි පාර යාළුවනේ මට එකක්වත් ඇදුන්නේ නෑ. ඔයාලට පේනවා ඇති. එකක් ඇදුණි ගමන් සේරම ඒ ඩිසයින් එකම ගන්න ගත්තම ඔක්කොම මේ විදිහට වැදෙනවා. මං වැදෙන්නේ එකක්වත් ඔන්න බලන්න ඈ. දීලා ගහන ගහන යනවා. ආ ආ වැදුන්නේ නෑ පේනවනේ. ආ එකක් වැදුනා. හරි දෙකක් වැදුනා. තුනක් වැදුනා. හතරක් වැදුනා. හරි යාළුවනේ ඔන්න ඔහොම තමයි අපි ඉතින් මගේ අද වීඩියෝ එක අදින් එහෙනම් මං යාළුවනේ සමුගන්නවා. ඊළඟ දවසේ මේ අලුත් වීඩියෝ එකකින් අලුත් විදියට අපි හම්බෙමු. ඉතින් මේ සැරේ ඔයාලට තියෙන ඉතින් ඕක රස විඳින්න තමයි ඔච්චරයි තියෙන්නේ ඉතින් වීඩියෝ එකේ ගහන එක විතරයි. ගැම්මටම ඉතින් ඔයාලා මට සබ් එක දෙන්න ඕනි 1K යන්න. අනිවාර්යෙන් මං ලයිව් දෙනවා, කස්ටමුත් දෙනවා, ගිෆ්ට් දෙනවා. ගිෆ්ට් අනිවාර්යෙන්ම දෙනවා උඹලට කස්ටම් ගහලා 1.4 එහෙම දෙනවා. ටොප් අප් කරන්න ඕනි සෙට් එක මේ මං WhatsApp නම්බරේ මේ පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තිනවා. මට මැසේජ් එකක් දාන්න මාත් දනු ගෑන් තමයි ටොප් අප් කරන්නේ. ඌ තමයි අඩු වෙනකොට ටොප් අප් කරලා දෙන්නේ. අනිවාර්යෙන්ම දනු ගෑන් මං සෙට් කරලා දෙන්නම්. මට ඒ ඌගේ නම්බරේ දීලා උඹලට තියෙන ඊසි කැෂ් දාලා තියෙන අඩුවටම ටොප් අප් කරන්න තියෙන ඌට තමයි. එහෙනම් යාළුවනේ මේ මං අදට සමුගන්නවා. එහෙනම් අනිවාර්යයෙන්ම සෙට් වෙමු ඊළඟ වීඩියෝ එකකින්. ගැම්මටම. එහෙනම් කොල්ලනේ අද අපි ගියා. බායි. See you. Good night. Sub කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. Bye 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 bye.